ඉතින් ආයුබෝවන් කියලා ඔයගොල්ලෝ අදත් පිළිගන්නවා අපේ දොල්නිත් ඉලෙක්ට්‍රොනික්ස් YouTube channel එකට. ඉතින් අද මම ගෙනාවේ ගොඩක්ම ඉන්ට්‍රස්ට් වගේම ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් ආස වීඩියෝ එකක්. ඉතින් ඒක තමයි මෙන්න මේ අද මම ගෙනාවේ. ඉතින් ඒක තමයි ඔයගොල්ලෝ කැමති ඕනෑම ගෝල්ඩන් එහෙම නැත්නම් සිල්වර් බටන් එකක් හදාගන්න පුළුවන් වෙබ්සයිට් එකක් තමයි ඉතින් මේක. ඉතින් ගොඩක් දෙනෙක් මගේ මේ වීඩියෝ එක ඉල්ලලා තිබ්බා. ඉතින් මම මේකට යොදාගන්න වෙබ්සයිට් එක තමයි ePhoto 360 කියන වෙබ්සයිට් එක. ඉතින් මේකේ URL එක මම description එකේ වගේම comment box එකේ pin කරන්නම්. ඉතින් දැන් අපි වීඩියෝ එකට යන්. ඉතින් මේක ගැන ඉස්සෙල්ලාම කියන්න තියෙන්නේ මේක හරිම easy steps තුනක් තමයි අනුගමනය කරන්න තියෙන්නේ. ඉතින් ඒකේ පළවෙනි step එක තමයි ඔයගොල්ලන්ට ඕනේ YouTube gold button එකද YouTube silver button එකද Facebook gold button එකද Facebook silver button එකද Instagram gold button එකද Instagram silver button එකද Twitter gold button එකද Twitter silver button එකද කියලා select කරන එක විතරයි. ඉතින් මම පළවෙනියට YouTube gold button එක විදිහට select කළා. මේකට ඉස්සෙල්ලාම කියනවනේ sign in වෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් පළවෙනියටම ඔයගොල්ලන්ට your text කියන තැන ඔයගේ channel එකේ නම දෙන්න. ඉතින් මම මගේ channel එක මෙහෙම නම දීලා ඉතින් මේ විදිහට ඒගොල්ලෝ ප්‍රිවිව් එකක් අපේ බටන් එකේ ක්‍රියේට් කරන ඉස්සෙල්ලාම ඉතින් ඒක අපි බලමු ඉස්සෙල්ලාම මේක ප්‍රිවිව් එක. ඉතින් අපි මේකට යූස් කරන්නේ ePhoto 360 කියන වෙබ්සයිට් එක. ඉතින් මේක තමයි අපේ ෆයිනල් ස්ටෙප් එක. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා. ඉතින් දොල්නිත් ඉලෙක්ට්‍රොනික්ස් congratulations on passing 1 million subscribers කියලා YouTube එකෙන් අරගෙන gold button එකම මේ විදිහට මට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් ඒක සේව් කරගන්න මෙතනින්. මම මේක gold button 1 කියලා සේව් කරන්නම්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පල්ලෙහා දීලා තියෙනවා මේකට link එකක්. මේකෙන් උනත් ඔයාලට පුළුවන් මේ විදිහට ඕන එක්කෙනෙක් එක share කරලා ඔයගොල්ලන්ට පුළුවන් අපිට ඔයගොල්ලෝ කැමති ඕන විදිහට ඔයගොල්ලෝගේ මේ බටන් එක යාළුවොත් එක්ක ෂෙයා කරගන්න වගේ දේවල් කරගන්න පුළුවන්. ඉතින් මේ link එක ෂෙයා කරාම ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේ මගේ gold button එක යටත් ගියා. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ gold button එකක් හදාගෙන ඔයගොල්ලෝගේ YouTube channel එකට මේක කරන්න පුළුවන්. ඉතින් ඉස්සෙල්ලම කියන්න ඕනේ මේක හදාගන්න අපිට එක subscriber කෙනෙක් හිටියත් ඇති. ඒ වගේම ඔයා මේ channel එකට දාන පළවෙනි වීඩියෝ එක මේක වුණත් අවුලක් නෑ. ඉතින් මේකෙදි අපේ subscriber count එක කීයද කියලා මේගොල්ලෝ හොයන්නේ. ඒකින්ද අපිට කැමති ගානක් දාලා ගන්න පුළුවන්.